ඔයාට ඔයාගේ channel එකේ නම වෙනස් කරන්න හේතුවක් ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාගේ channel එක නමින්ම තව channel එකක් තියෙනවා ඔයාට කලින් හදලා. එහෙම නැත්නම් ඔයාගේ channel එකේ name එක දිග වැඩි. එහෙම නැත්නම් short කරගන්න අවශ්‍යයි. එහෙමත් නැත්නම් ඔයාට හොඳ නමක් හම්බ වුණා. ඒ කියන්නේ short සහ මේක මතක හිටින නමක් වෙන්න පුළුවන්. ඉතින් මේ හේතුව නිසා ඔයාට නම වෙනස් කරන්න අවශ්‍යයි. ඉතින් මෙහෙම ගොඩක් අය වෙනස් කරගෙන තිබුණා. නමුත් ඒගොල්ලෝ කියන්නේ පරණ නමින් තමයි search වෙන්නේ කියලා. දවස් කීපයක් බැලුවා ඒ විදිහට තමයි සිද්ධ වුණේ කියලා තමයි කිව්වේ. ඉතින් මම හිතුවා අද වීඩියෝ එකේ මේ ගැන ඔයගොල්ලෝ කියලා දෙන්න ඕන කියලා. අපි ඉක්මනටම intro එකට ගිහින් ඇවිල්ලා කතා කරමු කොහොමද මේ ගැටලුව විසඳගන්නේ කියලා. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක්. සාදරයෙන් පිළිගන්න ඕන නැතත් මගේ YouTube channel එකට. ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ගොඩක් අය තමන්ගේ channel එක වෙනස් කරපු ගමන් search එකේ නැති ගැටලුව තියෙනවා. ඉතින් අපි අද කතා කරමු කොහොමද මේ දේ සිද්ධ වෙන්නේ කියලා සහ ඔයගොල්ලෝ මම කියන්නම් screen එකට ගිහලා හරියටම ඔයාගේ search වෙන විදිහට channel එක හදාගන්න කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම මිලාම් මදුශංක subscribe කරලා ඒකතු වෙන්න. ඔයා channel එකට නමක් තෝරගනිද්දී පොඩි ඒ වගේ මතක තියාගන්න පුළුවන් හොඳ නමක් තෝරගන්න. ඉතින් ගොඩක් අය මගෙන් අහනවා මොකක්ද හොඳ name එක කියලා channel එකට. ඉතින් ඒක මට කියන්න බෑ. ඔයා තමයි තීරණය කරන්න ඕන. ඔයා search කරලා බලන්න. ඔයාට හිතන නම් ගහලා type කරලා බලන්න මේකෙන් ඔයාට කැමති නමක් එනවද කියලා. ඒ වගේම මම මගේ නම තෝරගත්තේ names 5ක් විතර වෙනස් කරලා ඇවිල්ලා. අවසානයේ තමයි මට මේක හොඳයි කියලා හිතුනේ. ඉතින් ඔයත් ඔයාගේ channel එකේ name එක තීරණය කරගන්න. කාගෙවත් ඇහුවට වැඩක් නැහැ කිසිම දෙයක්. ඒක නිසා ඔයාම තීරණය කරගන්න. ඉතින් ඒ වගේම ඔයා මතක තියාගන්න වෙනත් channel වල කොටස් භාවිතා කරන්න එපා. නමින් කොටසක් ඔයා ගන්නවා ඇති. මේක හරහා rank කරගන්න. ඉතින් මේ මෝඩ වැඩේ කරන්න එපා. මම කලින් videos වලත් කියලා ඇති. ඔයාගෙම ඔයාට ගැළපෙන ඔයාගේ කැටගරි කී වෙන නමක් පුළුවන් නම් ඔයා හදා ගන්න. ඒක තමයි ඔයාට වැදගත් වෙන්නේ ඉදිරියේදී. ඔයාට මේක වෙනස් කරන්න බෑ. ඒක නිසා තමයි මම කියන්නේ දැම්ම හරි නමක් තෝරගන්න කියලා. අනිත් දේ තමයි ඔයා නමක් හොයා ගන්නවා. මේ නමක් හොයාගෙන ඔයා මේක වෙනස් කරනවා. වෙනස් කරලා මේක පබ්ලිෂ් කරනවා. එහෙම නැත්නම් සේව් කරනවා. සේව් කරලා ගිහලා ඔයා YouTube එකේ සර්ච් කරනවා. ගොඩක් අය කියන මේක සර්ච් වෙන්නේ නැහැ කියලා. ඉතින් මතක තියාගන්න channel එකේ නමක් වෙනස් කරපු සැනින් ගොඩක් වෙලාවට සර්ච් වෙන්නේ නැහැ. එimhe සර්ච් කරනවා නම් ගැටලුවක් නැහැ. සර්ච් වෙන්නේ නැත්නම් ඔයාට දවසක් ඉන්න වෙනවා පැය 24ක් ඇතුළත අනිවාර්යෙන් ඔයාගේ channel එක search වෙනවා. ඒ වගේම ඔයාගේ channel එක හදලා දවසකට පස්සේ ඒත් search වෙන්නේ නැහැ කියලා කියන්න පුළුවන්. හේතුව තමයි ඔයා channel එකක් හැදුවටමදී YouTube කියන්නේ videos තියෙන platform එකක්. ඒක නිසා ඔයාගේ channel එකේ video එකක්වත් තියෙන්න ඕනේ. එහෙම තිබුණොත් තමයි ඔයාගේ channel එක search වෙන්නේ. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ channel එක search කරගන්න. එහෙම නැතුව ඔයා videos දාන්න නැතුව ඔයාගේ channel එක search වෙන්නේ නැහැ. ඉතින් මේ දේවලුත් කරලා ඔයාගේ channel එක ඒත් search වෙන්නේ නැත්නම් මේකට හේතුව තමයි ඔයාගේ නමින් වෙනත් channel තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා ගිහලා type කරනවා YouTube එකේ sl.com කියලා. මෙහෙම type කරද්දී ඔයාගේ sl.com කියලා ඔයා නම දීලා තියෙනවා නම් ඔයාගේ channel එක උඩට එන්නේ නැහැ. හේතුව තමයි මම ඔයාට කලින් channel එකක් හදලා තියෙනවා. ඒ වගේම මගේ channel එකේ videos තියෙනවා. ඒක නිසා ඔයාගේ channel එක උඩට එන්නේ නැහැ. ඒක මතක තියාගන්න. ඒකයි මම ඔයාට නිතරම කියන්නේ. තවත් කෙනෙක්ගේ channel වල කොටස් භාවිතා කරන්න එපා. search වෙනකොට උඩට එනකොට rank වෙනකොට ඒක ගැටලුවක් ඇති වෙනවා. ඔයාගේ channel එක පහළටම යනවා. ඒක නිසා වෙනත් channel වල කොටස්වත් භාවිතා කරන්න එපා. ඔයාගේ channel එක rank කරගන්න පුළුවන් වෙනත් channel එකක් ඔයාගේ නමින් නැත්නම්. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරලා ඇති කොහොමද channel විතරක් ෆිල්ටර් කරලා ගන්න කියලා. ඉතින් මේකේ වීඩියෝ එක අනිවාර්යෙන් description එකේ එහෙම නැත්නම් card එකෙන් හරි ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒකත් අනිවාර්යෙන් බලන්න. ඉතින් මේ දේවල් ඔක්කොම කරලි ඉවරලා දැන් තියෙන්නේ අපිට channel එක ඇතුළට ගිහලා setting ටික හදා ගන්න. මේක තමයි වැදගත්ම කොටස. මේක හරියට කරේ නැත්නම් ඔයාගේ channel එක ඒත් search වෙන්නේ නැහැ. ඉතින් මේ වෙනකම් වීඩියෝ එක බලපු නැති කෙනෙක්ට ඔන්න ගැටලුවක් ඇති වෙනවා. ඉතින් යන්න ඔයාගේ YouTube studio එකට. ඔයා phone එකෙන් යනවනම් desktop mode on කරලා මම කියන browser එකෙන් යන්න කියලා. එහෙම නැත්නම් ඔයාලට YouTube app එකට ගියත් මේ නම වෙනස් කරන්න පුළුවන්. නමුත් මේ අනිත් දේවල් කරගන්න බැරි වෙයි ගොඩක් කරලා නම විතරයි වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටරෙන් යනවනම් ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. මෙතනින් ඔයා customization කියලා පහලින් බලා ගන්න ලැබෙනවා. මේක click කරන්න. click කරාම ඔයාට මෙතන බලා ගන්න ලැබෙනවා basic info කියලා මේකක් click කරන්න. මෙතන channel name and description කියලා බලා ගන්න ලැබෙනවා. මෙතන තමයි ඔයාගේ නමයි description එකයි වෙනස් කරගන්න ඕන. ඔයාට මෙතන නම වෙනස් කරන්න අවශ්‍ය නම් මෙතන edit icon එකක් තියෙනවා පැන්සල වගේ. මේ click කරලා ඔයාගේ නම වෙනස් කරගන්න ඔයාට අවශ්‍ය විදියට. ඒ වගේම description එකේ ඔයාගේ මොන හරි channel එක ගැන මොනවද කියවෙන්නේ කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ contact number email වගේ දේවල් මෙතන දෙන්න පුළුවන්. දීලා ඔයාට දකුණු පැත්තේ බලා ගන්න ලැබෙන publish කියලා බටන් එකක් මේ click කරාම මේක publish වෙනවා. ඒ වගේම පහලින් තියෙනවා add language කියලා. ඔයා මේ option එක භාවිතා කරා නම් අනිවාර්යයෙන් මෙන්න මේක බලා ගන්න. add language ගියන් පස්සේ ඔයාට
මෙන්න මේ විදිහට බලා ගන්න ලැබෙනවා. ඒ කියන්නේ ඔයාගේ ඔරිජිනල් ලැන්ග්වේජ් එක ට්‍රාන්ස්ලේට් කරනවා තවත් ලැන්ග්වේජ් එකකට. ඒ කියන්නේ සිංහල නම් ඔයාලට පුළුවන් ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ වෙනත් භාෂාවන් නම් හින්දි එහෙම නැත්නම් ඉංග්‍රීසි නම් ඔයාලට සිංහල වලට ට්‍රාන්ස්ලේට් කරනවා. මෙන්න මේ වගේ දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ Google Translate භාවිතා කරලා තියෙනවා නම් දන්නව මේක මොකද්ද කියලා. ඉතින් මේ ඔප්ෂන් එක ඔයා ඇඩ් කරලා තිබුණා නම් ඔන්න ගොඩක් වෙලාවට ඔයාගේ channel එකේ ගැටලුව ඇති වෙන්නේ මෙන්න මෙතන. ඔයා අතනින් ගිහිල්ලා channel name and description එකෙන් ගිහිල්ලා මේ දේවල් වෙනස් කරලා වෙලා ඔයා search කරද්දී වෙනස් වෙලා නැහැ දවසකට පස්සේ. හේතුව තමයි මෙන්න මෙතන ඔයා translation language එක වෙනස් කරේ නැත්නම් ගොඩක් වෙලාවට වැඩ කරන්නේ මෙතන තියෙන translation language එක තමයි ඔයාට publish වෙලා පෙන්නන්නේ. channel name and description කියන තැන වෙනස් කර සැනින් මෙතන වෙනස් වෙන්නේ නැහනේ. ඒක නිසා මේ ඒකම copy කරලා එහෙම නැත්නම් මෙතන type කරන්න ඔයා වෙනම channel එකේ පෙන්නන්න ඕන දේ. ගොඩක් වෙලාවට මට ගැටලුවක් ඇති වුණා. මම ගිහිල්ලා channel name and description එකේ වෙනස් කරලත් publish කරලා බැලුවම වෙනස් වෙලා තිබුණේ පරණ දේවල්මයි තිබුණේ. ඉතින් මම මෙතන add language කියන එකට ඇවිල්ලා බැලුවම තියෙන්නේ මෙන්න මේ පරණ දේවල් ටික. මේ පරණ දේවල් ටික ඔය අලුත් කරොත් තමයි ඒක තමයි ඔයගේ channel එකේ about වල පෙන්නන්නේ description එකට ඒ වගේම channel name එකටත් පෙන්නන්නේ මෙන්න මේ තියෙන දේවල්. ඒක නිසා මෙතන අනිවාර්යයෙන් වෙනස් කරන්න ඕන. ඔයාට මේක අවශ්‍ය නැත්නම් ඔයාට පුළුවන් නැවතත් මේක close කරලා දාලා මෙන්න මෙතන තියෙනවා delete icon එක. මේ click කරලා ඔයාට මේ language එක delete කරලා දාන්න පුළුවන් මේ translation එක. ඉතින් ඒක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. ඔයාට අවශ්‍ය නම් විතරක් දාන්න පුළුවන්. දැන් ඔයාට මෙතනින් වෙනස් කරන ඕන දෙයක් ඒ විදිහටම publish වෙනවා. ඉතින් අතන තමයි ගොඩක් වෙලාවට ගොඩක් අයගේ ගැටලුව ඇත්තේ. add language එක ගැන ඔයාට තේරුමක් නැත්නම් මේක භාවිතා කරන්න එපා. channel name and description එක කියන එක විතරක් ඔයාගේ වෙනස්කම් කරන්න. අනිත් ඒවා ඔයා දෙන්න යන්න එපා. මේ දේවල් ඔක්කොම වෙනස් කරලා ඉවරනාම publish කියන button එක click කරන්න. අනිවාර්යයෙන්ම කියන්නේ මේ හැමදේම වෙනස්කමක් එහෙම නැත්නම් customization යටතේ කරොත් ඔයා මේ publish කියන button එක අනිවාර්යෙන් click කරන්න ඕන. ඊට පස්සේ ඔයාගේ YouTube studio එකේ පහළ තියෙනවා settings කියලා මේකක් click කරන්න. මේ click කරාම ඔයාට මෙන්න මේ විදිහට window එකක් ඇවිල්ලා මෙතනින් ඔයාට channel කියලා tab එකක් බලා ගන්න ලැබෙනවා. මේකක් click කරන්න. channel name, country එක ඒ වගේම keyword කියලා ඔයාට බලා ගන්න ලැබෙනවා පහලින්. country එක ඔය ශ්‍රී ලංකා දීලා තියෙනවා නම් වෙනස් කරන්න අවශ්‍ය නැහැ. මෙතන තියෙන ඒවා ඔයා ගණන් ගන්න එපා. මෙතන ශ්‍රී ලංකා තියෙන්න ඕනේ. ඒ වගේම මෙතන keyword කියලා පහල තියෙනවා අපිට text box එකක් වගේ. මෙතන ඔයා keyword එකක් දෙන්න ඕන. මෙතන ඔයාගේ channel එකට අයිති keyword ටික දෙන්න ඕන. ඒ කියන්නේ පළවෙනියටම ඔයා කරන්න ඕන ඔයාගේ channel එකේ නම ඒ විදිහටම මෙතන type කරන්න. ඔයා simple අකුරු වලින් type කරට කමන්නේ. මෙතන තියෙන විදිහට මම මේක type කරනවා ඒ විදිහටම. කිසිම වෙනසක් කරන්න එපා. අකුරක්වත් ඒ විදිහටම type කරන්න ඕන. මොකද ඔයා search කරනකොට මෙන්න මේ විදිහට type වුණොත් තමයි ඔයාගේ channel එක බලා ගන්න ලැබෙන්නේ. ඊට පස්සේ ඔයාට මේක තව ටිකක් වෙනස් කරන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් ඔයාගේ cooking channel එකක් නම් ඔයාට cooking සිංහල කියලා උනත් දෙන්න පුළුවන්. කොටස් කඩලා එහෙම නැත්නම් තනි වචනෙට උනත් දෙන්න පුළුවන්. ඒ වගේම මේ channel එකට අයිති කැටගරි ටිකක් ඔයාට දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට පුළුවන් cooking ශ්‍රී ලංකා ඊට පස්සේ cooking in ශ්‍රී ලංකා එහෙම නැත්නම් cooking සිංහල මේ වගේ වචන දෙන්න පුළුවන්. එහෙම නැත්නම් තාක්ෂණික channel එකක් කරනවා නම් tech සිංහල tech ඒ වගේම mobile review මෙන්න මේ වගේ පොදුවේ භාවිතා වෙන වචන ටිකක් භාවිතා කරන්න. ඒ කියන්නේ කෙනෙක් හොයන්න පුළුවන් YouTube video සිංහල කියලා. මෙන්න මේ වගේ keyword ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපිට YouTube in ශ්‍රී ලංකා කියලාත් ගහන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube video සිංහල YouTube video ශ්‍රී ලංකා. දැන් මගේ channel එක ගත්තොත් මම ගොඩක් වෙලාවට මට දෙන්න පුළුවන් camera tutorial in සිංහල වගේ වචන භාවිතා කරන්න පුළුවන් keyword. ඉතින් මේ වගේ channel එකේ සාමාන්‍ය පොදුවේ search කරොත් ඔයාගේ channel එක මතුවෙන විදියට මෙන්න මේ වගේ keyword ටිකක් දීලා ඔයා අනිවාර්යෙන් save කරන්න. ඉතින් ඔන්න ඔය විදියට තමයි ඔයාගේ channel එක search වෙන විදියට හදාගන්නේ. මම හිතනවා මේක ඔයාලට තේරුම් යන්නේ නැති කියලා. මේක තේරුනේ නැත්නම් ඔයාලට පුළුවන් මගේ කලින් වීඩියෝ එකත් බලන්න. ඒකත් බලලා මේකත් බලන්න. ඊට පස්සේ හොඳ idea එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් like එකක් දාන්න වීඩියෝ එක හොඳ නම් විතරක්. කැමති නම් විතරක් subscribe කරලා ඊට හැපි තියෙන bell icon එක click කරලා notification on කරගත්තොත් ඔයාලට දිගටම මේ වගේ videos බලා ගන්න ලැබෙනවා. ඒ වගේම කමෙන්ට් කරන්න පහලින් ඔයාගේ අදහස්, යෝජනා, චෝදනා හැමදේම ෂෙයා කරන්න කැමති නම් විතරක් යාළුවන්ට බලා ගන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හැම විතර සුබ දවසක් ගිහින් එන්න. නැවතම